කොහොමද ඔයාලට? අද වීඩියෝ එකෙන් මම අරගෙන එන්නේ කාත් එක්ක හරි එකතු වෙලා ප්ලෑන්ස් හදද්දී ඒගොල්ලෝ කැමතිද කියලා අහන ප්‍රශ්න සහ ඒවට අදාළ උත්තර අපි කැමති වෙලාවට දෙන විදිය, අපි අකමැති වෙලාවට දෙන විදිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනියටම අපි බලමු අනිත් කෙනත් එක්ක මොන හරි දෙයක් ප්ලෑන් කරද්දී ප්‍රශ්න අහන්න ඕන වෙන ඉංග්‍රීසි ෆ්‍රේසස් කිහිපයක්. පළවෙනි එක තමයි Do you want to go to the movie with me? Do you want to go to the movie with me? මේකෙන් අහන්නේ ඔයා මාත් එක්ක චිත්‍රපටිය බලන්න යන්න කැමතිද කියන එක. තවත් ෆ්‍රේස් එකක් බලමු. Would you like to go to the beach? Would you like to go to the beach? මේකෙන් අහන්නේ ඔයා මුහුදු වෙල්ලට යන්න කැමතිද කියන එක. තවත් ෆ්‍රේස් එකක් බලමු. Can you please pick me up at 3 p.m? Can you please pick me up at 3 p.m? මේකෙන් අහන්නේ හවස 3ට ඔයා මාව pick up කරගන්න කැමතිද කියන එක. දැන් අපි බලමු අපි මේවට කැමති නම් අපි කොහොමද කැමති කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. Yes. Yes. මේකෙන් කියන්නේ මම කැමති කියන එක. එහෙම නැත්නම් මම කැමති කියලා Yes I would. Yes I would. මෙහෙමත් අපිට කැමති කියලා ඉංග්‍රීසි වලින් උත්තර දෙන්න පුළුවන්. තවත් එකක් බලමු. Yes I think that will work. Yes I think that will work. මේකෙන් කියන්නේ මම මේක හොඳ වැඩ කරයි කියලා හිතනවා කියන එක. දැන් අපි බලමු අපි මේ කවුරු හරි අපෙන් අහන ප්ලෑන් එකට අපි අකමැති නම් අපි කොහොමද ඒක රිජෙක්ට් කරන්නේ කියලා. පළවෙනි එක තමයි I'd like to, but I don't have any money. I'd like to, but I don't have any money. මේකෙන් කියන්නේ මම කැමති ඒ වුණාට දැන් මං ගාවේ සල්ලි නැහැ කියන එක. තවත් එකක් බලමු. I can't because I am sick. I can't because I am sick. මේකෙන් කියන්නේ මට බෑ මොකද මට සනීප නැහැ කියන එක. තවත් ෆ්‍රේස් එකක් බලමු. Sorry, that won't work. Because I have a class. Sorry, that won't work because I have a class. මේකෙන් කියන්නේ sorry ඒක කරන්න බෑ මොකද මට ඒ වෙලාවට පන්තියක් තියෙනවා කියන එක. තවත් එකක් බලමු. Sorry, I have other plans on Saturday. Sorry, I have other plans on Saturday. මේකෙන් කියන්නේ sorry මට වෙන plan තියෙනවා මේ සෙනසුරාදා කියන එක. අද මම ඔයගොල්ලන්ට කියලා දීපු කාත් එක්ක හරිය ප්ලෑන් කරන්න ඒවට අදාළ නෙගටිව් පොසිටිව් විදියට උත්තර දෙන්න කියලා දීපු ෆ්‍රේසස් ඔයාලට එදිනදා ජීවිතයේදී හුඟක් වැදගත් වෙයි. මේවා හොඳට කියලා ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට අදාළ වෙලාව ආපුවම හොඳට කොන්ෆිඩන්ට් පිට මේවා ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් වෙනවා. අද වීඩියෝ එක බලපු ඔයාලා මේක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.